දෙවෙනි පාර මං ගන්න බලනකොට මෙයාගේ මූණේ තිබුණා මෙන්න මේ හරියේ ඇහැ වතුර බෝලේ වගේ මේ වගේ ඇහැ තිබුණා එල්ලිලා. ඒ බ්ලාස්ට් එකත් එක්කම මෙයා උඩින් ගිහිල්ලා LTTE ත්‍රස්තවාදීන්ගේ ලයින් එකෙන් ඇතුළට වැටුණා. මෙයා මං කරට ගන්න යනකොට මෙයාගේ අත තිබුණේ නෑ. මචං මට මොන හරි දෙයක් වුණොත් මගේ කෑල්ලක්වත් කොටි ත්‍රස්තවාදියාට දෙන්න එපා. මගේ ආදරණීය සොයා රත්නායක අපි ආදරයට හදාගෙන තියෙන වයිටා කියලා. අපි දෙන්න බත් පිඟානක් කෑවා මතකද? පොයින්ට් එකේ ඉඳගෙන පිටිපස්සේ ඊට පස්සේ මං බත් කන්නේ නැතුව ඉද්දින් මෙයා මං ළඟට එනවා. ඇයි උඹ කන්නේ නැත්තේ කියලා. මං කිව්වා නෑ මං කන්නේ නෑ මට බඩගින්නේ. මගේ හිතට දැනෙනවා මොකක් හෝ යම් කිසි දෙයක් අද මට සිද්ධ වෙයිදෝ කියන එක තියෙනවා. උඹ යන්න එපා මම යන්නම් ඉස්සරහට. නෑ මමයි යන්නේ ඉස්සරහට. අද මගේ නම මෙතන ලියවිලා තියෙනවා. මේ ෆෝමෑන් එක මමයි ඉස්සරහට යන්නේ. කටක් කවන්නම් කාපන් කිව්වා මට. අද මේ ඉන්න සොයුරා. මං කිව්වා එක කටක් කාලා මචං මට තව කටක් කවපන්. සමහර විට උඹට හෙට මට මේ කෑම කටාය කවන්න වෙන්නේ නැති වෙයි. ඊට පස්සේ මාව බදාගෙන සුද්දා උඹට එහෙම වෙන්න දෙන්නේ නෑ කවදාවත්. මං ඔබව බේරා ගන්නවා. මං අවසාන කතාවයි කිව්වේ. මචං මට මොන හරි දෙයක් වුණොත් මගේ කෑල්ලක්වත් කොටි ත්‍රස්තවාදියාට දෙන්න එපා. කෑල්ලක් ඉතුරු වුණත් ඒ කෑල්ල අරගෙන පිටිපස්සට වරෙන් මචං කියලා. මං හිතන්නේ නේද වයිටෝ? ඔයා ඒක ඉෂ්ට කළා. මට හොඳට මතකයි එදා අපි හයි ග්‍රවුන්ඩ් එකේ ඉදිරියට නැගලා මීටර් 5ක් විතර තමයි අපිට තව තිබුණේ ක්ලේම් එක බංකරයට දාන්න. නමුත් LTTE එකෙන් අටවලා තිබුණ මර උගුලක් ක්ලියර් කර කර යනකොට බ්ලාස්ට් වුණා. ඒ බ්ලාස්ට් එකත් එක්කම මෙයා උඩින් ගිහිල්ලා LTTE ත්‍රස්තවාදීන්ගේ ලයින් එකෙන් ඇතුළට වැටුණා. වැටිලා ඒ මොහොතේම මට ඇහුණා මෙයා සෙම දානවා. කටෙන් සෙම දාන සද්දය ඇහෙනවා. ඒ සෙම දාන සද්දෙට මම දුවලා ගිහිල්ලා ඉවරලා මෙයා කකුල් දෙක මට අවු වුණේ. කකුලෙන් අල්ලලා මං ඇදගෙන පිටිපස්සට ආවා. පිටිපස්සට ඇවිල්ලා LTTE එකෙන් කපලා තිබුණ රෙන්ච් එකක් වුණා. ඒ රෙන්ච් එකට මෙයා දාලා ඉවර වෙලා මෙයා මං කරට ගන්න යනකොට මෙයාගේ අත තිබුණ නෑ. එතකොට තමයි මං දන්නේ මෙයාගේ අත නෑ කියලා. මෙයායි මමයි දෙන්නම වැටුණා මට අල්ලන්න අතක් නැති නිසා. දෙවෙනි පාර මං ගන්න බලනකොට මෙයාගේ මූණේ තිබුණා මෙන්න මේ හරියේ ඇහැ මේ වතුර බෝලේ වගේ මේ වගේ ඇහැ තිබුණා එල්ලිලා. ඊට පස්සේ මං මෙයාව කර තියාගෙන මං ආවා. ඇවිල්ලා මං පිටිපස්සට දුන්නා. ඒ වෙනකොටත් චරිත් ඉවරයි කියන කතාව තමයි ඒ වෙලාවේ මේ කියන්නේ. ඒ තරම්ම මෙයා දරුණුවටම කැසුවල්ටි වෙලා තිබුණේ. ඉතින් මං අද ගොඩක් සතුටු වෙනවා චරිත් මේ වගේ මලානික වූ චරිතයක් දිනෙන් දින දිනනවා දකිනකොට මම ගොඩක් සතුටු වෙනවා. චරිත්ට දීර්ඝායුෂ පතනවා මම. ඇත්තටම ගොඩක් සතුටුයි. එදා මලානික වෙච්ච මම එදා මොහුගේ කැරෙන් ආවා. අදත් මට ඇප උපස්ථාන කරන්නට මගේ පස්වන විජේබාහු පාබ රෙජිමේන්තුව ඉතාමත් උතුම් රෙජිමේන්තුවක්, ශ්‍රේෂ්ඨ එඩිතර ගෞරවාන්විත රෙජිමේන්තුවක්. මට ඒ තුලින් අද උපස්ථායක සෙනෙහක් මගේ ජීවිතේ අද එදා කරෙන් අරන් ආවට අද කකුල් දෙකෙන් මාව එක් කරගෙන යන්න දීලා තියෙනවා. ස්තුතියි රාජ්නායක, ඔබට ණය ගැතියි මම.